COVID-19 alias coronavirus, the deadly disease these days all over the world. රාජ්‍ය නීති රීතිවලට පූර්ණ අනුග්‍රහය ලබා දී ඔබගේ ආරක්ෂාව තහවුරු කරගන්න. Be kind enough to get help from a health services if you find that you have these symptoms. Symptoms: muscle pain, tunnels, dry cough, shortness of breath, and fever. මෙම රෝගයේ රෝග ලක්ෂණ වන්නේ මස්පිඩු වේදනාව, වෙහෙස ගතිය, පියලි කැස්ස, හුස්ම ගැනීමේ අපහසුතා සහ උණ. ඔබට මෙම රෝග ලක්ෂණ පෙන්නුම් කරයි නම් වහාම වෛද්‍යවරයෙකුගේ සහාය පතන්නට කාර්මික වන්න. අදාළ රෝගී තත්ත්වය පිළිබඳ නිවැරදි සහ යාවත්කාලීන තොරතුරු ලබා ගැනීමට නිරන්තරයෙන් ලෝක සෞඛ්‍ය සංවිධානය සමඟ අත්වැල් බැඳගෙන සිටින්න. Striving for the social justice is the most valuable thing to do in life. Share as much as possible with your nearest and dearest. අහසසේ ඔබ අනන්තයි, පොළවසේ ඔබ අනන්තයි. මේ විශ්වයේ මා දකින්නේ ඔබම පමණයි. ඔබ අනන්තයි. Thanks for sharing.